සුබ දවසක් කියලා පිළිගන්නවා නැවතත් ස්ටඩන් ලර්න් චැනල් එකට. ඉතින් මං හිතනවා ඔගොල මෙතැන්ට වෙනකං එන්නකොට කලින් මං උගන්නපු වීඩියෝස් බලලා එන්න ඇති කියලා. රයි් අපි මේ වෙනකන් රිපෝට් ෆෝමටිං වල විධ දේවල් කතා කරා. පළවිනියට ගත්තර පස් අපි මුලින්ම කතා කරා පිල්ක්‍රෝ කියන අයිකන් එක ගැන. ඊට පස්ස අපි කතා කරා පේජ් ලේඅවුට් එම නැත්තම් සෙක්ෂන් බ්‍රේක් අන්නේ දේවල් ගැන. හරි ඊතනින් පස්සේ ඊට පස්සේ අපිට වැදගත් වෙන්න සාධකය තමයි මොකක්ද? වැදගත් වෙන්න සාධකය තමයි හෙඩින්ග්ස්. එහෙම නැත්තම් මාතෘකා. ඔගොල්ලෝගේ රිපෝට් එක ගත්තට පස්සේ ওই රිපෝට් එකේ තියෙනවා පටන් ගන්න තැන ඉඳන් මාතෘකා. පටන් ගන්න මාතෘකාව වෙන්නේ ගොඩක් වෙලාවට ඇක්නොලෙජ්මන්ට් එක. ඒ කියන්නේ පිදුම. ඊට පස්සේ තියෙනවා ඇක්නොලෙජ්මන්ට් එකට පස්සේ ඩෙක්ලරේෂන්, ඊට පස්සේ තියෙනවා table of content, ඊට පස්සේ list of figures, list of tables, ඊට පස්සේ chapter 1, chapter 1 එකේ introduction, ඊට පස්සේ chapter 2, chapter 3, chapter 5 ඔය වගේ ගිහින් අන්තිමට references තියෙනවා. ඊටත් පස්සේ අපිට බලා ගන්න පුළුවන් appendix කියන කෑල්ල. ඒ කියන්නේ ඇමුණුම් කියන කොටස. ඉතින් මේ හැම එකක්ම ඇවිල්ලා මාතෘකා. හරි. ඉතින් අපි අද සාකච්ඡා කරන්න යන්නේ මෙන්න මේ මාතෘකා ගැන. නමුත් මේ සාකච්ඡාවේදී අපි බලාපොරොත්තු වෙන්නේ මේ මාතෘකා අපි මේකේ අපේ report එකේ දානකොට Word එකේ තියෙනවා facility එකක් heading styles කියලා. ඉතින් අපි මේ මාතෘකා දාන්න ඕන මෙන්න මේ heading style කියන එක පාවිච්චි කරලා. ඉතින් මේ heading style කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ මාතෘකාවේ font එක තීරණය කරන්න. එහෙම නැත්නම් ඒ font එකේ size එක තීරණය කරන්න. එහෙම නැත්නම් ඒ font එක align වෙන විදිය මැදටද පැත්තටද අනිත් පැත්තටද එහෙම නැත්නම් bold වෙනවද bold වෙන්නේ නැද්ද කියන ওই විස්තර ටික ඔක්කොම ගැන අපි මේ heading එකක් දානකොට සැලකිලිමත් වෙලා ඒ ගැන කතා කරනවා. හරි. දැන් අපි දන්නවා heading එකක් දානකොට ওই දේවල් ගැන සැලකිලිමත් වෙන්න ඕන කියලා. නමුත් heading එකක් දැම්මම heading එකක් දාන එකේ වැදගත්කම ගැන කතා කළොත් මේක වැදගත් වෙන්නේ මෙන්න මේ හේතු නිසා. අපි මේ heading කියන එක හරියට දැම්මොත් විතරයි අපිට අපේ ડોකියුමන්ට් එක හදලා ඉවර වෙලා අපේ report එක format කරලා ඉවර වෙලා අපිට මේ table of content කියන එහෙම නැත්නම් පටුන කියන එක automatically generate කරගන්න පුළුවන්. මේ headings හරියට add කරේ නැත්නම් ඕගොල්ලොන්ට පටුන හරියට හදාගන්න බෑ. හරි? ඒ නිසා හොඳට බලාගෙන ඉන්න මේ heading එකක් කොහොමද කරන්න කියලා. ඊට අමතරව heading add කරලා විතරක් නෙමෙයි. ඕගොල්ලොන්ට ඕනේ නම් මේ headings auto number කරගන්න. දැන් ඕගොල්ලොන්ගේ අතින් number කරගෙන යද්දි සමහර වෙලාවට අපි manually ඒ කියන්නේ අපි අතින් number කරාම වරදින්න පුළුවන්. නමුත් auto number කරාම වරදින්නේ නැහැ. word එකෙන්ම නම්බරින් දාලා දෙනවා. ඒ වැඩේ හරියට කරන්න නම් අපි ඉගෙනගෙන ඉන්න ඕන හරියටම මේ heading apply කරන්න. ඊටත් අමතරව මේ heading හරියට apply කළාම තියෙන අනිත් වාසිය තමයි අපිට පුළුවන් list of tables එහෙම නැත්නම් list of figures ඒ කියන්නේ වගුලයිස්තුව එහෙම නැත්නම් රූපලයිස්තුව මේ දෙකම හදනකොට අපිට ඒවා ඔටෝ නම්බරින් කරගන්න ඕන නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ ඔටෝ නම්බරින් කරගන්න එකට මේ අපි ඇඩ් කරන heading styles. හරි. ඉතින් මම ඔයගලන්ට ડોකියුමන්ට් එකක් පෙන්නන්නම් මේ heading styles කොහොමද හරියට ඇඩ් කරන්නේ. ඒ කියන්නේ හිතන්න ඔයගොල්ලෝගේ රිසර්ච් එක එහෙම නැත්නම් මේ ෆෝමැට් රිපෝට් එක හදනකොට ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ ආයතනින් හිතන්න කැම්පස් එකක් වේවා වෙන මොකක් හරි ආයතනයක් වේවා ඒගොල්ලෝ ඔයගොල්ලන්ට නීති මාලාවක් දෙනවා. ඔයගොල්ලෝගේ ડોකියුමන්ට් එකේ තියෙන මාතෘකාවල ප්‍රමාණය මේ ප්‍රමාණය වෙන්න ඕන මෙන්න මේ ෆොන්ට් එකෙන් වෙන්න ඕනි කියලා ඒ විස්තර ටික දාපු යම්කිසි ලියවිල්ලක් දෙනවා. යම්කිසි ડોකියුමන්ට් එකක් දෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒ වගේ එක්සැම්පල් ડોකියුමන්ට් එකක්. ඔයගොල්ලන්ට මෙන්න මෙතන මේ PDF ડોකියුමන්ට් එක බලන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට හැමදාම පෙන්නන PDF ડોකියුමන්ට් එක report guideline කියන එක. මේකේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් font style and size කියන එක යටතේ මොකද කියලා තියෙන්නේ? Times New Roman, regular, 12 point, must provide black, evenly spaced, neat and dense characters. The same font and size must be used throughout the thesis. එතකොට මේගොල්ලෝ මොකද කියලා තියෙන්නේ? මේගොල්ලෝ කියලා තියෙන්නේ ඕගොල්ලෝ පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න ඕන Times New Roman කියන ෆොන්ට් එක එකේ 12 කියන size එක
ඊට අමතරව එකේ පාට වෙන්න ඕන කළු පාට කියන එක. හරි නේද? මේ තිසිස් එක පුරාම ඔයගොල්ලෝ කරගෙන යන්න ඕන අන්න ඒ ෆොන්ට් එක පාවිච්චි කරලා. ඉතින් සාමාන්‍ය පිළිගත්ත විදිහට අනුව මාතෘකාවක් අපි ඇඩ් කරනකොට chapter නම්බරයක් හරි chapter 1 chapter 2 කියන එක හරි එහෙම නැත්නම් acknowledgement කියන එක හරි අන්න ඒ වගේ එකක් ඇඩ් කරනකොට ෆොන්ට් සයිස් එක වෙන්නේ සාමාන්‍ය මතයේදී 14. ඒ කියන්නේ ලොකුම ෆොන්ට් අපි ඇඩ් කරන්නේ 14 සයිස් එකකින්. ඊට පස්සේ එන සබ් ෆොන්ට් ඒ කියන්නේ සබ් හෙඩින්ග්ස් අනුමාත්‍රිකා අපි ඇඩ් කරන්නේ 12. Times New Roman කියන ෆොන්ට් එකෙන් 12 කියන එකෙන් තමයි අපි ඇඩ් කරන්නේ. හරි. අපි අන්නේ විදියට ප්‍රධාන මාතෘකා 14 ෆොන්ට් එක අනුමාත්‍රිකා 12 අපි අපේ පුරුදු වෙන්න අපි පාවිච්චි කරන රිපෝට් එක කරලා බලමු. හරි. මම දැන් යන්නේ අපි අර පුරුදු වෙන්න පාවිච්චි කරන example report. මෙන්න මේ document එක open කරන්න. මේ තියෙන්නේ මම මේ open කරගත්ත example document කියන report එක. හරි. මේ report එක ගත්තට පස්සේ මම ඔයගොල්ලන්ට කියලා තියෙනවා මේ පේන icon එකට නමත් කියලා දීලා තියෙනවා. මේ icon එක මොකක්ද කියලාත් කියලා දීලා තියෙනවා. මේක තමයි Pilcrow කියන icon එක. මම දැනට මේක off කරන්න. හරි. දැන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේකේ formatting කිසි දෙයක් කරලා නැහැ. පටන් ගත්ත ගමන් අපිට තියෙන මාතෘකාවක් acknowledgement. හැබැයි මේ මාතෘකාවට කිසිම දෙයක් කරලා නැහැ. ඒක තියෙනවාට තියෙනවා. හේ තියෙනවා. ඊට පස්සේ ඊළඟට තියෙන මොකද්ද? abstract එක. abstract කියන මාතෘකාව. ඊළඟට තියෙන මොකද්ද? contents. ඊළඟට list of tables. ඊළඟට list of figures. ඊටත් පස්සේ chapter 1 introduction කියන එක. නේද? හරි. ඊට පස්සේ 1.1 background. 1.2 statement of problem. ඉතින් මේකේ මෙන්න මේ වගේ එකක් අපි ආවට පස්සේ අපේ ડોකියුමන්ට් එකේ මොනවද කරලා නැත්නම් අපි මුලින්ම topics add කරන්න කලින් අපි එකට heading style එකක් හදන්න ඕන. දැන් heading style එක කිව්වම ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ට සමහරට තේරෙන්නේ නැතුව ඇති. heading style එක කියන්නේ මෙන්න මෙතන මේ උඩ ඔයගොල්ලෝ බැලුවොත් මෙන්න මෙතන උඩ මේ ඔයගොල්ලෝ බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් normal no spacing heading 1 heading 2 title subtitle ඔය වගේ මෙන්න මේ home කියන tab එකේ මෙන්න මේ styles කියන group එක යටතේ තියෙනවා එක එක ඉංග්‍රීසි අකුරු වලින් පොඩි පොඩි කොටු ටික. මෙන්න මෙතන තියෙන මේ පොඩි icon එක ක්ලික් කළොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොකද්ද? ඒ දාලා තියෙන ඔක්කොම icon list එක. දැන් මෙතන headings කිහිපයක්ම තියෙනවා ಜಾති. මේක එක උඩට මම ගෙනියද්දි මගේ අකුරු වෙනස් වෙනවා. හරි. දැන් අපේ ડોකියුමන්ට් එක අපි වැඩ කරගන්න අපිට ඕන heading style එකක් අපි හදා ගන්න ඕන. හරි. ඒකට ඔයගොල්ලෝ කරන්නේ කොහොමද? ගොඩක් කට්ටිය කරන දේ තමයි මේකට ගිහින් right click කරලා rename කරනවා. එහෙම නැත්නම් කොහොම හරි Tamanට පුළුවන් විදිහට අලුත් එකක් ගන්න බලනවා. නැත්නම් මෙතෙන්ට ගිහින් create style කරන්න යනවා. ඉතින් ඒක ඇත්තටම වැරදි. එහෙම කරන්න එපා. අපි heading style එකක් define කරනවා නම් එහෙම නැත්නම් heading style එක පාවිච්චි කරන්න නම් යන්නේ දැන්ටමත් Microsoft Word එකෙන් අපිට heading style දීලා තියෙනවා. මේ තියෙන්නේ heading 1, heading 2 සමහරට අපේ document එකේ heading 5ක් වෙනකන් පාවිච්චි වෙන්න පුළුවන්. heading 1, heading 2, heading 3, heading 4, heading 5. ඒ කියන්නේ අර පළවෙනියට ලොකු මාතෘකාව එක ඔය වගේ පාවිච්චි වෙන්න පුළුවන්. ඉතින් අපි ඒකට අපි හදා ගන්න ඕන අපේ ડોකියුමන්ට් එක. අපිට අදාළව headings අපිට ඕනේ headings ටික අපි හදා ගන්න ඕන. හරි. ඒක අපි මෙහෙමයි කරන්නේ. දැන් හිතන්න අපි මුලින්ම ඕන මේ acknowledgement ඊට පස්සේ මේ මාතෘකා ටික කියලා මෙන්න මේ abstract ඊට පස්සේ මේ contents කියන ටික. හරි. අපි මුලින්ම කරන්නේ එයාට heading style එකක් දාගන්න එක. ඒක කරන්නේ මෙහෙමයි. අපි මුලින්ම එක මාතෘකාවක් තෝරගන්නවා. දැන් හිතන්න මේක acknowledgement කියලා. හරි. මේකේ acknowledgement කියන එක මම තෝරගන්නවා. මම කරන්නේ මොකද්ද? මම මෙන්න මේ acknowledgement කියන වචනේ එහෙම නැත්නම් මෙන්න මේ මාතෘකාව ඕන විදිහට මුලින් හදනවා. හිතන්න මට මේක ඕන මැදට යන්න. මෙන්න මෙතන තියනවා මැදට ගන්න පුළුවන්. හරි. මේක මැදට ගිහින් තියෙන්න ඕන. ඊට පස්සේ මෙයාගේ ප්‍රමාණය කීයද? font size එක වෙන්න ඕන 14. මෙතන ගියාට පස්සේ අපිට පුළුවන් font size එක 14ට select කරගන්න. ඊට පස්සේ මෙයාගේ type font එකේ જાතිය තමයි Times New Roman.
ටයිම්ස් නිව් රෝමන් වලින් තමයි දැන්ටමත් ෆොන්ට් එක තියෙන්නේ. ඊළඟට හැබැයි මේ ෆොන්ට් එක බෝල්ඩ් වෙන්න ඕන. බෝල්ඩ් වෙන්න ඕන. තද කළු පාටින් තියෙන්න ඕන. හරි. ඔක්කොම හරි. නමුත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. සාමාන්‍යයෙන් ටොපික් එකක් තියෙනකොට ලොකු ටොපික් එකක් අපි ඒක තියන්නේ මොනවද? ෆුල් කැපිටල් වලින්. අපි අකුරු සිම්පල් වලින් තියන්නේ නැහැ. එහෙනම් අපිට පුළුවන් මේක මුළු ඔක්කොම අකුරු ටික කැපිටල් කරන්න. ඔයගොල්ලෝ මේ වෙලේ හිතන්න පුළුවන් නෑ මේක මකලා ටයිප් කරන්න ඕන කැපිටල් කරන්න නම් කියලා. එහෙම කරන්න ඕනේ නෑ. මුලින් ඒ වදාළ වචනේ සිලෙක්ට් කරගන්න. ඊළඟට ඔයගොල්ලන්ට මෙන්න මෙතන මේ ටයිම්ස් නිව් රෝමන් 14 මේ සයිසස් දෙක වෙනස් කරන තැනට එහා පැත්තෙන් කැපිටල් ඒ අකුරුකුයි සිම්පල් ඒ අකුරුකුයි තියෙනවා. මෙන්න මෙතන සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ අපර් කේස් කියන එකට දාගන්න. අපර් කේස් කියන එකට දාගත්තම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඔයගොල්ලන්ගේ වචනේ හරි විදිහට වෙනස් වුණා. හරි. දැන් මේක තියෙන සම්පූර්ණ කැපිටල් වලින් මැද ෆොන්ට් එක 14න් ටයිම්ස් නිව් රෝමන් කියන ෆොන්ට් එකෙන් තියෙන්නේ. දැන් හිතන්න මට ඕන තව මේකට පොඩි ඉඩකුත් ඇඩ් කරන්න. මට ඕන මෙන්න මේ ගානින් තියෙන මුළු ඩොකියුමන්ට් එකේම මේ අකුරු ටික. හරි. එහෙනම් මම කරන්න ඕන මේක හෙඩින් ස්ටයිල් එකකට ඇප්ලයි කරන එක. මේ ස්ටයිල් ටික තියෙන හෙඩින් එකක් හදන එක. ඒක කොහොමද කරන්නේ? මට කරන්න පුළුවන් මුළු වචනෙම සිලෙක්ට් කළා. හෙඩින් 1 වලට ගියා. හරි. හෙඩින් 1 වලට ගිහින් ක්ලික් කරන්න එපා. හෙඩින් 1 වලට ගිහින් රයිට් ක්ලික් කරන්න. රයිට් ක්ලික් කළාට පස්සේ පොඩි වින්ඩෝ එකක් එනවා. මෙන්න මෙතන. නේද? ඔකට බලන්න පුළුවන්. රයිට් ක්ලික් කළාට පස්සේ මෙතන පොඩි වින්ඩෝ එකක් එනවා. ඉතින් මේ වින්ඩෝ එකෙන් ඔයගොල්ලෝ සිලෙක්ට් කරන්න ඕන. ඔයගොල්ලෝ මේක සිලෙක්ට් කරලා heading 1 වලට ගිහින් right click කරලා සිලෙක්ට් කරන්න මොකද්ද? update heading 1 to match selection. ඒ කියන්නේ මොකද්ද? අපි මේ කරලා තියෙන format ටිකට අනුව මෙතන තියෙන heading 1 එක update කරගන්න. එහෙනම් මම මේක click කරපු ගමන් heading 1 එක වෙනස් වුණා. ඒ heading 1 එක වෙනස් වුණාට පස්සේ අපිට හොඳට බලා ගන්න පුළුවන් මෙතන acknowledgement කියන එක තියෙනවා. දැන් මෙන්න මේ ආගේ දාපු ඔක්කොම වෙනස්කම් එක්ක මෙන්න මේ heading 1 කියන style එක create වෙලා. හරි. මේක හරියටම උනාද කියලා අපිට බලා ගන්න පුළුවන් මොකෙන්ද? අපි හරියට මේක උනාද කියලා බලා ගන්න පුළුවන්. අපිට යන්න පුළුවන් review කියන tab එකකට home insert design කියන ගොඩේ තියෙනවා review කියන tab එක මෙන්න මෙතන. මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් review කියන tab එක. review tab එකට ගිහිල්ලා ඕගොල්ලොන්ට පුළුවන් view කියන ටැබ් එකට යන්න review නෙමෙයි view ටැබ් එකට ගිහිල්ලා මේකේ තියෙනවා මෙන්න මේ show කියන group එක යටතේ මෙන්න මේ show කියන group එක යටතේ තියෙනවා navigation pane කියලා icon එක navigation pane ඔයගොල්ලෝ මේ navigation pane එක on කරගත්තා නම් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වම් පැත්තෙන් අපි දැන් අර acknowledgements කියලා හදපු මාතෘකාව එතෙන්ට ඇඩ් වෙලා තියෙනවා නේද? එන්න මම home එකට ගිහින් මම මේක normal කියන එකට දැම්මොත් ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන කිසි දෙයක් නැහැ. reference කියන එක කරනම කිසි දෙයක් නැහැ. reference කියන එක කොහොම හරි add වෙලා තියෙනවා. අපි ඒක ගැන පස්සේ කතා කරමු. දැන් මේකට මම heading style එකක් හැදුවා heading 1. ඒක තාම delete උනේ නැහැ. ඉතින් මම මේක select කරලා ආපහු heading 1 වලට දාපුවම එයා ඉබේම heading 1 එක හදා ගන්නවා. හරි. එහෙනම් acknowledgement කියන එක heading 1 වලට දැම්මා. දැන් අපි heading 1 style එක හදාගත්තා. එහෙනම් abstract එකේ මොකද කරන්න ඕන? abstract එකත් ගත්තා. මෙයාටත් මොකද දාන්න ඕන? heading 1. heading 1 දාපු ගමන් එයත් ගානට මැදට යනවා. හරි. දැන් මට මේකේ පුරුදු විදියට මම මේ document එක හදන්න නම් මට මෙන්න මේ icon එක ඕන. මොකද්ද මෙන්න මේ icon එක? ඔයගොල්ලෝ දන්නවා pilcrow කියන icon එක. මම මේක pilcrow කියන icon එක on කරනවා. on කළාට පස්සේ මට පේනවා මගේ document එකේ abstract කියන වචනේ උඩින් එක enter එකක් තියෙනවා. මට මේ enter එක ඕනේ නැහැ. මම මේක delete කරනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් තව ඉඩක් තියාගන්නවා මේකට. ඊට පස්සේ abstract කියන වචනේත් මම සාමාන්‍ය විදිහටම capital කරගන්නවා. හරි. එතකොට මට බලා ගන්න පුළුවන් වම් පැත්තේ acknowledgement එක තියෙනවා. ඊළඟට abstract කියන එක add වුණා. ඊළඟට ඊළඟ එකට. එහෙනම් ඊළඟට තියෙන මොකද්ද? contents කියන එක. මට contents කියන එකත් add කරගන්න පුළුවන්. contents සාමාන්‍ය විදිහටම ඇඩ් කරගත්තා. මේ වැඩියෙන් උඩ තියෙන එන්ට් එක මම අයින් කරනවා delete කරලා. මේ ඒ වගේම මේකෙත් මම මාතෘකාව upper case වලට දාගන්නවා. contents හරි. ඊට පස්සේ
මෙන්න මේකේ තියෙන මේ ඔක්කොම එන්ටර්ස් ටික මට ඕනේ නැහැ. මට මෙතෙන්ට ඕන ඇත්තටම page break එක. මම මේ ටික සිලෙක්ට් කරලා control enter වලින් මට පුළුවන් මොකද්ද? page break එකක් තියාගන්න. control enter කියන shortcut එකෙන් මට page break එකක් තියාගන්න පුළුවන්. හරි. list of tables කියන එකත් අර විදිහමයි මම capital වලට දාලා එයාට heading 1 apply කරනවා. එතකොට ඔයගොල්ලන්ට වම් පැත්තේ බලන්න පුළුවන්. ඒක හිමීට add වෙනවා. ඔය වගේ list of figures කියන එකත් මම capital කරනවා. ඒකත් capital කරනවා. ඒකටත් heading 1 apply කරනවා. ඊට පස්සේ හොඳට මතක තියාගන්න අපි යනවා chapter 1 වලට. chapter 1 වලට ආවට පස්සේ අපි මේ page එකේ අපි මේ document එකේ auto numbering හදන්න ඕන නම් අපිට සිද්ධ වෙනවා මෙතන ඉඳන් තව heading style එකක් apply කරගෙන යන්න. හරි? මෙතන ඉඳන් තව heading style එකක් apply කරගෙන යන්න. එහෙනම් මම chapter 1 කියන එකට මෙන්න මේ chapter 1 කියන එක ඒක අපේ දැනටම තියෙන capital ලකුරෙන් මම මේක select කරලා මේක මැදට කරනවා. මැදට කරලා මේක bold කරනවා. bold කරලා දැන් මට මේක තියෙන්නේ මේක මට ඕන ස්ටයිල් එකෙන් නේද? මේක මට ඕන ස්ටයිල් එකෙන් තියෙන්නේ. ඉතින් මම කරන්නේ මේක මේ විදිහටම සිලෙක්ට් කරලා මේ වචනේ මම මෙයාව heading 2 විදිහට දාගන්න යන්නේ. ඔන්න මම එයාව සිලෙක්ට් කරනවා chapter 1 කියන වචනේ right click කරනවා update heading 2 to match selection. ඒක click කරපු ගමන් මෙයා මොකද වෙන්නේ? මෙයා heading 2 වෙනවා. දැන් එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් මෙන්න මෙතෙන්ට ආවට පස්සේ මේ list of figures වලට ආවට පස්සේ list of figures කියන එක උඩින් select වෙනවා heading 1. මේ වම් පැත්තෙන් chapter 1 කියන එකට ගියාට පස්සේ ආව select වෙන්නේ මොකක් විදිහටද? heading 2 විදිහට. දැන් මෙයා මෙන්න මේ මාතෘකාව තියෙන්නේ heading 2 කියන එකෙන්. හරි? හරි. heading 2 කියන එකෙන් තියෙනවා ඊළඟට මට මේ introduction කියන එකත් මෙන්න මේ chapter 1 කියන heading එකෙන්මයි තියෙන්න ඕන. ඒක මම අලුත් heading එකක් විදිහට select කරන්න නැතුව මම මෙයාව delete කරලා introduction එකත් උඩට ගන්නවා. දැන් මෙන්න මෙහෙම තියෙනවා. හරි? එතකොට chapter 1 introduction. මේක පහළට දාන්න ඕන. අපි ඒ ගැන පස්සේ සාකච්ඡා කරමු. දැනට අපි මෙහෙම හදන්නේ. හරි. chapter 1 introduction එක තියෙනවා. එයා heading 1. අනිත් එයා heading 2. ඊට කලින් හදපුවා heading 1. ඊළඟ heading එක. ඒ කියන්නේ මෙන්න මේ background කියන එක. හිතන්න මේකේ අපිට instruction දීලා තියෙනවා මෙන්න මේන එක තියෙන්න ඕන font size 12. මේක තියෙන්න ඕන bold වෙලා. bold වෙලා. ඒත් එක්කම මේක තියෙන්න ඕන මෙන්න මේ වම් පැත්තට align වෙලා. හරි? වම් පැත්තට align වෙලා. හරි. දැන් මේකේ මේ 1.1 කියන එක මම අතින් type කරලා තියෙනවා. මේක ඇවිල්ලා මෙයාගේ ප්‍රධාන අනුමාත්‍රකාව. මේක ඇවිල්ලා මෙයාගේ ප්‍රධාන අනුමාත්‍රකාවක්. එහෙනම් අපි කරන්නේ දැන් මෙයාගේ ස්ටයිල් එක මේක 12 වමට බර වෙලා බෝල්ඩ් වෙලා තියෙනවනේ. එයා කැපිටල් වෙන්නේ නැහැ අකුරු ටික. ඉතින් අපි මොකද කරන්නේ? අපි මෙයාව සිලෙක්ට් කරලා මෙයාව දානවා අපි මොකක් විදියටද? heading 3 විදියට. අර ඉස්සෙල්ලා process එකමයි. ඒක සිලෙක්ට් කරලා heading 3 වලට ගිහින් update to match selection. එතකොට ඕගොල්ලන්ට බලන්න පුළුවන් වෙන කොයි හරි ක්ලික් කරලා මේ background කියන එකේ ක්ලික් කරපු ගමන් උඩ ඉබේම මෙයා heading 3 විදියට වෙනස් වෙනවා. එහෙනම් මේක හරියට මොනවද කියලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වම් පැත්ත බැලුවොත්. acknowledgement abstract ඊට පස්සේ මේ තියෙන heading 1 ඊට පස්සේ chapter 1 introduction කියන එක heading 2 ඊට පස්සේ background කියන එක මොකද්ද? heading 3 තුන්වෙනි heading එක. එහෙනම් මේ ඊළඟට තියෙන එකත් මේ වගේම එකක්. එහෙනම් එයා මොකද්ද? එයා ඇවිල්ලා heading 3. එතකොට ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ඒ වචන දෙක එයා එක සමාන level එකේ නම් 1.1 කියන ඒ ඉලක්කම් දෙකේ level එකේ නම් ඒ දෙන්න හරියටම මෙතන වැටලා තියෙනවා. ඊළඟට මොකද්ද? ඊළඟට තියෙන 1.3. 1.3ත් අර වගේම එකක්. එහෙනම් අපි යාවත් සිලෙක්ට් කරනවා. එයාගේ cursor එක තිබ්බත් ඇති. මේ මාතෘකාවේ cursor එක තියලා heading 3 කියන එක සිලෙක්ට් කරනවා. හරි? ඊළඟට මේක. ඒකත් අර වගේම එකක්. ඒක සිලෙක්ට් කරනවා. heading 3 වලට දානවා. හරි? ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නේද? මේක සිලෙක්ට් කරලා heading
3 වලට දැම්මම right. හරි අපි මේකට මුලින්ම apply කරලාමු normal කියන style එක. ඊළඟට මේක select කරලා heading 3. හරි මේක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මම මෙන්න මේ ඉලක්කම් දෙක මකලා දානවා. හරි. මෙන්න මේ තියෙන එක select කරා heading 3. හරි heading 3. right. ඊළඟට ආපහු පහළට ගියට පස්සේ අපිට බලන්න පුළුවන් ආයි heading 3 වලටම ගන්න පුළුවන් එකක් තියෙනවා. ඒකත් select කළා heading 3. ඊළඟට තියෙන එකත් select කළා heading 3. එතකොට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ වම් පැත්තෙන් හරියට add වෙගෙන යනවද කියලා. background, statement of problem, research objective හරියට add වෙගෙන යනවා. නේ? ඊට පස්සේ දැන් මගේ පළවෙනි chapter එක මේ 1.6න් ඉවරයි. එහෙනම් ඊළඟ chapter එක තියෙන්නේ. සාමාන්‍යයෙන් ඊළඟ chapter එකට යනවා නම් අපි පාවිච්චි කරන්නේ මොකද්ද? අපි පාවිච්චි කරන්නේ page break එකක්. එහෙනම් මම මෙතන control enter keys ඔබනවා page break එකක් දාගන්න. page break එකක් දාගත්තා. දෙවනි chapter එකේ ඉන්නේ. දැන් සමා වෙන්න දැන් මේක බලන ඔයා සමහර විට මේක බලන්නේ මේ පළවෙනි වතාවට නම් මේ ගැන අවබෝධ ගන්න ඔයා මීට කලින් වීඩියෝස් ටික බලන්න ඕන. මම ඒවැ links උඩින් suggest වෙන්න දාන්න. මීට කලින් වීඩියෝ එකේ link එක උඩින් ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන්. වැටලා ඇති. ඊට අමතරව මේ වීඩියෝ එක අගදී මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එකයි ඊට කලින් වීඩියෝ එකත් බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම description එකේ ඒ ඔක්කොම විස්තර ටික add කරන්න. හරි? හරි. දැන් page break එකක් තිබ්බා. අපි පළවෙනි chapter එක ඉවර කරා. ඊළඟට තියෙන්නේ chapter 2. chapter 2 පළවෙනි chapter එකේ අපි නම දාලා තියෙන්නේ chapter 1 introduction, chapter 0.1 introduction කියලා තියෙනවා. එහෙනම් මෙතන chapter 2 එකේ මම chapter 0.2 literature review. හරි. එහෙනම් මම මේ ඔක්කොම එක මුලින්ම එක පේලියකට ගේනවා. ස්පේස් එකක් තිබ්බම chapter 2 literature review. අපි මේ chapter 1 කියන එකට ගියොත්, chapter 1 කියන එක introduction කියන එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් එයා තියෙන්නේ මොකද්ද? මොන style එකෙන්ද? ඔයගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. එයා තියෙන්නේ heading 2 කියන style එකෙන්. එහෙනම් අපි පහළට ගිහින් මෙන්න මේ chapter 2 කියන එකත් select කරලා මෙහෙම select කරලා අපිට පුළුවන් එයා මොකක් කරගන්නද? heading 2 විදියට දාගන්න. එතකොට ඕගොල්ලන්ට බලන්න පුළුවන් වම් පැත්තේ chapter 1 එක සමානවම එයාගේ එක සමාන level එකකින් මෙයාත් add වෙලා තියෙනවා. හරි. මේක තියෙන්නේ simple වලින් මම මේක capital වලට හරව ගන්නවා. හරි. chapter 2 literature review. හරි. දැන් මං ගාව chapter 1 එක තියෙනවා. එයා heading 1 ඒක ඇතුලේ තිබිච්ච heading chapter 1 එක heading 2 ඒක ඇතුලේ තිබිච්ච heading 3 ඊළඟට chapter 2 එක තියෙනවා ආයි heading 2 ඊට පස්සේ දෙකේ එක තියෙනවා දෙකේ එක ඇවිල්ලා මොකද්ද heading 3 ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන් වම් අත පැත්තෙන් හරි හරි ඊළඟට අපි තව දෙයක් බැලුවොත් අපි මේ වෙනකම් බැලුවේ levels දෙකකට විතරයිනේ. ඒ කියන්නේ එකේ එක වෙනකන් හිතන්න මෙන්න මෙතන තියෙන එක මේ තියෙන දෙකේ එක මේ තියෙන හිතන්න මේක දෙකේ එකේ එක කියලා. එතන එතකොට මෙතන level 3කට ගිහින් තියෙනවානේ. heading 2 මේක heading 2 මේක heading 3 එහෙනම් මේක මොකද්ද? මේක heading 4 වෙන්න ඕන. හරි. සාමාන්‍යයෙන් ලොකු ටොපික් එකට පස්සේ ඊළඟට එන හැම ටොපික් එකක්ම 12 බෝල්ඩ්. හරි? එහෙනම් මේක මම බෝල්ඩ් කරනවා සාමාන්‍ය විදිහටම තියනවා. මෙයා හැබැයි heading 3 නෙමෙයි. heading 3 මීට උඩ එක්කෙනා. එහෙනම් මෙයා වෙන්න ඕනේ heading 4. එහෙනම් මෙයාව සිලෙක්ට් කරලා මෙන්න මේ ටොපික් එක සිලෙක්ට් කරලා මම heading 4 උඩට ගිහින් right click කරලා සිලෙක්ට් කරනවා update heading 4 to match selection. හරි. එහෙම කරපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙයා තව එක පියවරක් පහළට ගිහින් ඇඩ් වුණා. නේද? heading 2 තියෙනවා heading 3 heading 4 වලින් එක පියවරක් පහළට ගිහින් ඇඩ් වුණා. එතකොට ඔයගොල්ලන්ට ඇත්තටම මෙතන බලා ගන්න පුළුවන් මොකද්ද මේ? මේ තියෙන්නේ ඇත්තටම මොකද්ද? පටුනේ දල සටහන. පටුනේ දල සටහන තමයි මේ වම් පැත්තෙන් හැදීගෙන යන්නේ. අන්න ඒ විදිහට එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මුළු ડોකියුමන්ට් එකම
හරි විදියට ඇඩ් කරගෙන යන්න. දැන් මෙතන තියෙන්නේ 2 1 1 මෙතන තියෙනවා 2 1 2 වෙන්න ඕන. හරි. මගේ අතින් නම්බර්ස් වැරදිලා. නමුත් මේක ඇවිල්ලා මොකද්ද? heading එක acknowledgement වගේ මාතෘකාව වලට 2 දැම්ම chapter numbers වලට 3 දැම්ම එකේ 1 1 වලට එහෙනම් මේකට අපි දාපු මොකද්ද heading style එක? heading 4. එහෙනම් මම මේකට සාමාන්‍ය විදියටම heading 4 apply කරනවා. ඔයගොල්ලන්ට මෙතන බලන්න පුළුවන්. එයා එකම level එකකින් add කරගත්තා. හරි. ওই විදිහට ඔයාට පුළුවන් මුළු document එකේ තියෙන හැම මාතෘකාවක්ම heading style එකක් දාලා හදාගෙන යන්න. දැන් මම පාවිච්චි කරේ heading style 4යි. ඔයාට පුළුවන් මේ විදිහට heading style එකක් දාගෙන යන්න. දැන් මම මේකේ 2 කියන එකේ මම මේකේ 2 අතින් type කරපු නිසා ඒක මම මකලා දානවා. මේකෙත් එකේ 3ෙත් මට මේක ඕනේ නැහැ මම අතින් මකලා දානවා. එකේ 5ත් මම එහෙමයි. එකේ 5ත් මම මකලා දානවා. එකේ 6ත් මම මකලා දානවා. හරි. ඊට පස්සේ දෙකේ එකත් මම මකලා දානවා. මේ මකන්න එක හේතුවක් ඇතුව. ඒ හේතුව තමයි මොකද්ද? හේතුව තමයි මට පුළුවන් මේවා ඉබේම නම්බර් වෙන්න හදන්න. හරියට heading apply කළාට පස්සේ. ඒ නිසා අපිට ඒ ගැන වද වෙන්න දෙයක් නැහැ. අපි මේ නම්බර්ස් ටික අයින් කරලා දානවා. හරි. එතකොට හොඳට මතක තියාගන්න එකේ එක කියන එකට අපි ඇඩ් කරේ heading 3 කියන level එක. එකේ එකට ඇඩ් කරේ heading 4 කියන level එක. එතකොට ඒක අපිට මේ පැත්තේ වම් පැත්තේ මෙන්න මේ navigation pane එක කියන එකේ බලා ගන්න පුළුවන්. ඇත්තටම මේ ඇట్లా තියෙන්නේ අපි හදන්න යන පටුනේ දල සටහන. ඉතින් මේ විදිහට තමයි අපි heading style එකක් හදා ගන්න ඕන. හරි? අපි heading style එකක් හදා ගන්න ඕන. ඉතින් මේ heading style එකක් හදාගත්තට පස්සේ මේකෙන් ඉතුරු වැඩ ටික කරන එක. ඒ කියන්නේ පටුනක් එහෙම නැත්නම් table of content generate කරගන්න එක. එහෙම නැත්නම් මේකේ තියෙන මාතෘකා හැම එකක්ම නම්බර් කරගන්න එක ඔයගලන්ට ගොඩාක් අමාරු වෙන දෙයක් නෙමෙයි. හරි. එතකොට අපි මේක මේ විදිහට කරලා අපි බලමු ලබන සතියේ මේ හරියට ඇඩ් කරපු heading style ටිකට කොහොමද අපි automatically numbering දාන්නේ කියලා. නේද? automatically numbering දාන්නේ කොහොමද? ඊට පස්සේ numbering දාන්න එකේ වාසිය මොකක්ද කියලා අපි ලබන සතියේ බලමු. ඉතින් හැමදාම කියනවා වගේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දෙයක් ගත්තා නම් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් යමක් ඉගෙන ගත්තා නම් ඔයගොල්ලන්ට පුළුවන් like button එකට පහලින් තියෙන subscribe button එක ඔබලා මට පුංචි සහයෝගයක් දෙන්න. ඒත් එක්කම ඔයගොල්ලෝ කැමති නම් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යමක් තියෙනවා කියලා ඔයගොල්ලෝ දන්නවනම් ඔයගොල්ලන්ට හිතෙනවනම් ඔයගොල්ලන්ට පුළුවන් මේක යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. හරි? ඉතින් යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ලයික් කරන්න, ඔයගොල්ලන්ට තව මොනවා හරි දැනගන්න දෙයක් එහෙම නැත්නම් පැහැදිලි කරගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් කමෙන්ට් කියවනවා හැමදාමත් වගේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් ඒ දේවල් ටික heading එකක් කොහොමද apply කරන්න කියලා ඔයගොල්ලන්ට ඉගෙන ගන්න. ඉතින් ලබන සතිය වෙද්දී ඔයගොල්ලන්ට පුළුවන් මාත් එක්කම කරලා හරි එහෙම නැත්නම් Taman තනියෙන් කරලා හරි මේ heading style apply කරගත්ත document එකෙන් පටන් ගන්න. හරි. ඉතින් අදට මගේ පාඩමෙන් මම ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මෙච්චරයි. මේ heading style සම්බන්ධයෙන් කොටස් දෙකක් තියෙන. නැත්නම් මේ වීඩියෝ එක ගොඩාක් දිග වෙනවා. heading style සම්බන්ධව මේක පළවෙනි වීඩියෝ එක. ඊළඟට තව වීඩියෝ එකක් තියෙයි heading style සම්බන්ධව දෙවෙනි වීඩියෝ එක. ඒකෙදි අපි කතා කරමු මේ auto numbering, ඒ කියන්නේ මාතෘකා auto numbering වෙන විදිය ඒ දේවල් සම්බන්ධයෙන්. හරි? දැනට ඔයගොල්ලෝ හොඳටම දැනගෙන හිටියම ඇති මේ heading එකක් apply කරන්නේ කොහොමද සහ ඒක automatically අපි අපේ custom settings වලට, custom styles වලට, ඒ කියන්නේ font size එකට අනිත් දේවල් වලට තියෙන heading එකක් convert කරගන්නේ කොහොමද කියන විත්තිය. ඉතින් මම හිතනවා මේක ඔයගොල්ලන්ට තේරෙන්න ඇති කියලා. හරි. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් like කරන්න මම ඉස්සෙල්ලා කිව්වා වගේ. හරි. දැන් මම ගිය සතියේ ගිය වීඩියෝ එකකින් කිව්වා මම ඔයගොල්ලන්ට හැමදාම Windows වල තියෙන මොකක් හරි අලුත් තොරතුරක් එහෙම නැත්නම් අලුත් දෙයක් කියලා දෙනවා කියලා. හරි. එහෙනම් අද වීඩියෝ එකේදී මම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ දෙයක්. මම මේකට අලුත් ෆයිල් එකක් ගන්නවා. හරි? මේ පොඩි දේ කියලා දෙන්න. හරි. මේ තියෙන්නේ අලුත් ෆයිල් එකක්. මම මේකේ navigation place එක close කරනවා. ඒ වගේම මෙන්න මෙතන තියෙන මේ show hide mark එකත් off කරනවා. හරි.
අද මම කියලා දෙන්න යන්නේ පොඩි තොරතුරක් ගැන. හරි? පොඩි තොරතුරක් ගැන. ඒ තොරතුර තමයි ඔයගොල්ලෝ දන්නවා ඇති 2011 ඇමරිකාවේ World Trade Center එකට කියන්නේ ලෝක වෙළඳ මධ්‍යස්ථානෙට ප්ලේන් එකක් කඩාගෙන වැටෙනවා. ප්ලේන් එක කඩාගෙන වැටෙනවා කියන්නේ ඇත්තට මේක ත්‍රස්තවාදී ක්‍රියාකාරකමක්. අල් කයිඩා කියන සංවිධානයෙන් තමයි ඔක කරන්නේ. ප්ලේන් එක ඇවිල්ලා World Trade Center එකේ තියෙන අර කුළුණු දෙකේ හැප්පෙනවා. හරි? හරි. ওই කුළුණු දෙකේ හැප්පෙනවා ප්ලේන් එක. ඉතින් මේ ඇවිල්ලා හැප්පෙන ප්ලේන් එක ඇත්තටම ඇවිල්ලා ඒ ප්ලේන් එකේ මොඩල් එක තමයි Q33. හරි? Q33. ඉතින් ඕගොල්ලෝ මේ Microsoft Windows එකේ Q33 කියලා ටයිප් කරලා. හරි? එන්න මම මේක ෆොන්ට් එක ලොකු කරනකම්. හරි? හරි. Q33 කියලා ටයිප් කරලා NY කියන්නේ මොකද්ද? නිව්යෝර්ක් නේ? Q33 නිව්යෝර්ක් නගරෙ තිබිච්ච අය ලෝක වෙළඳ මධ්‍යස්ථානට කඩාගෙන වැටෙනවා. ඒ කියන්නේ ඒක ඇවිල්ලා හැප්පෙනවා. ඉතින් ඕගොල්ලෝ Q33 NY කියලා මේක ටයිප් කරලා ඒක සිලෙක්ට් කරලා මෙන්න මේක සිලෙක්ට් කරලා ෆොන්ට් එක විදිහට ඕගොල්ලෝ වින්ඩින්ග්ස් කියන ෆොන්ට් එක තේරුවොත් ෆොන්ට් එක විදිහට වින්ඩින්ග්ස් කියලා ෆොන්ට් එකක් තියෙනවා. මේකේ අන්තිම හරිය ෆොන්ට් ගොඩේ. ඔයගොල්ලෝ යටටම ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වින්ඩින්ග්ස් කියලා මෙන්න මෙතන මේ ගොඩේ වින්ඩින්ග්ස් කියලා ෆොන්ට් එකක් තියෙනවා. ඉතින් මේ වින්ඩින්ග්ස් කියන ෆොන්ට් එක දැම්මොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොකද්ද? ප්ලේන් එක ඇවිල්ලා බිල්ඩින් දෙකේ හැප්පෙනවා. ඒ හැප්පිච්ච එක මොකද්ද? ත්‍රස්තවාදී ක්‍රියාකාරකම. ඉතින් ඔයගොල්ලෝ මේකෙන් දැනගෙන ඉන්නේ නැතුව ඇති. ඔයගොල්ලෝ ඒක ඒ විදිහට කරාම මේක නෝට්පෑඩ් එකේ වේවා, වර්ඩ් එකේ වේවා, වර්ඩ් පෑඩ් එකේ වේවා මේ Q33 NY කියන එක ටයිප් කරලා ඔයගොල්ලෝ වෙන්ඩින්ග්ස් කියන ෆොන්ට් එක දැම්මොත් මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඇත්තටම Microsoft කියලා තියෙනවා මේක ගොඩාක් අහම්බෙන් වෙච්ච දෙයක්. ඒගොල්ලෝ උවමනාවෙන් කරපු දෙයක් නෙවෙයි කියලා. ඉතින් කොයින්සිඩන්ස් එකක් වෙන්න තියෙන chance එක ගොඩක් අඩුයි. ඉතින් මේක තමයි මම අද ඔයගොල්ලෝගේ දැනුමට අලුතින් ඇඩ් කරන දේ, දැනුමට අලුතින් එකතු කරන දේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මොකක් හරි අලුත් යමක් අද මම මේ කියලා දීපු පාඩමින් ඉගෙන ගන්න ඇති කියලා මේ ડોකියුමන්ට් එක ක්ලෝස් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේම මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම ආයෙත් කියනවා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. කමෙන්ට් බොක්ස් එකේ දාන්න මම අනිවාර්යෙන් ඒකට රිප්ලයි කරනවා. කැමති නම් තව යාළුවන්ට ආරාධනා කරන්න මේක බලන්න. ඉතින් අදට මම මෙතනින් පාඩම නවත්තනවා. අපි නැවතත් ලබන සතියේ හමු වෙමු. ඒ ලබන සතිය හමු වෙනකොට අපි තව මේ හෙඩින් සම්බන්ධව අලුත් දෙයක් ඉගෙන ගමු. එහෙනම් අපි නැවත හමු වෙමු.